පසුගිය 19 වැනි ඉරිදා පස්වරුවේ පැවති උත්සවයකදී අදහස් දක්වමින් හැරී කුමරු මේ ලෙසටයි පැවසුවේ. වෙනත් විකල්පයක් නොතිබූ හෙයින් බ්‍රිතාන් රජපවුලේ ජ්‍යෙෂ්ඨ රාජකාරිවලින් ඉවත් වීමට තීරණය කළ බව හැරි කුමරු ඒ ලෙසින් පවසා තිබුණා. මහජන මුදල් භාවිතයෙන් තොරව අකණ්ඩව රැජින්ට සේවය කිරීමට තමන් සහ මේගන් කුමරිය බලාපොරොත්තුවෙන් සිටින බවත් ඔහු සඳහන් කළා. අවාසනාවන්ත ලෙස ඒකට ඉඩ ලැබුණේ නැහැ. ඔහු පවසුවා. රජපවුලේ ජ්‍යෙෂ්ඨ රාජකාරිවලින් ඉවත් වන බවට රාජකීය යුවළ ප්‍රකාශ කිරීමෙන් පසුව හැරි කුමරු කළ පළමු කතාව මෙය වුණා. එහිදී හැරි කුමරු පැවසුවේ තමන් සහ මේගන් රටින් පිටව නොයන බවයි. ඔහු සඳහන් කළේ මෙලෙසටයි. රටින් පිටව නොයන බව පැහැදිලිව කිව යුතුයි. එක්සත් රාජධානී කියන්නේ මගේ නිවහන. එතන මං ආදරය කළ ස්ථානයක්. ඒක කවදාවත් වෙනස් වෙන්නේ නැහැ. ඔහු පැවසුවා. මේ මාස මුලදී හැරි කුමරු සහ මේගන් කුමරිය පැවසුවේ රාජකීය පවුලේ ජ්‍යෙෂ්ඨ සමාජිකත්වයෙන් ඉවත් වී මූලමය වශයෙන් ස්වාධීනව කටයුතු කිරීමට අදහස් කරගෙන සිටින බවයි. හැරි කුමරු සම නිර්මාතෘත්වය දරන දක්ෂිණ අප්‍රිකානු කලාපයේ HIV ආසාදිත දරුවන්ට සහන සැලසීම සඳහා ක්‍රියාත්මක සෙන්ටේ බාලේ නැමැති පුණ්‍යායතනය වෙනුවෙන් අරමුදල් රැස්කිරීම අරමුණින් පැවති උත්සවයකදී සිය කතාව ආරම්භ කරමින් ඔහු පැවසුවේ මෙලෙසයි. පහුගිය සති කීපය තුළ ඔබට අහන්නට හා කියවන්නට ලැබුණු දේ ගැන මට හිතාගන්න පුළුවන්. එනිසා ඔබට මගෙන්ම සත්‍ය ඇසීමට ඉඩ සලස්සන්න මට අවශ්‍යයි. ඒ රජ කුමරෙකු හෝ ආදිපාදවරයෙකු ලෙස නොවෙයි. හැරි හැටියටයි. සිය කතාව අතරතුර හැරි කුමරු පැවසුවේ තමන් නිරන්තරයෙන්ම මගේ සේනාධිනායිකාව මෙන්ම මගේ මිත්තණිය වන රජිනට උපරිම වශයෙන් ගරු කරන බවයි. අපි බලාපොරොත්තු වුණේ මහජන මුදල් භාවිතා නොකර තවදුරටත් රජිනට පොදු රාජ්‍ය මණ්ඩලයට සහ මගේ හමුදා අංශවලට සේවය කිරීමට. අවාසනාවන්ත ලෙස ඒක කරන්න බැරි වුණා. මං කවුද කියන එකත් මගේ කැපවීම කෙතරම්ද කියන එකත් දැනගෙන මං ඒක පිළිගත්තා. රජින ජ්‍යෙෂ්ඨ රාජකීයන් සහ හැරි මේගන් යුවළ අතර පහුගිය සෙනසුරාදා අවසාන වූ සාකච්ඡාවක කොටසක් ලෙස හැරි සහ මේගන් තවදුරටත් රාජාණ්ඩුව නියෝජනය නොකරන බව එකඟතාවයක් ඇති වී තිබුණා. එළබෙන වසන්ත සමයේ ඉඳලා ඔවුන් දෙදෙනා රාජකීය ගෞරව නාමයන් භාවිතා කිරීම නතර කරනු ඇති අතර නිල හමුදා පත්වීම ඇතුළු රාජකීය රාජකාලිවරින්ද ඉවත් වනු බවටයි දැනගන්නට ලැබෙන්නේ. කොහොම වෙතත් බකින්හැම් මාලිගාව නිකුත් කළ ප්‍රකාශයෙන් කියවුණේ ඔවුන් දෙදෙනා තවදුරටත් ඔවුන්ගේ පෞද්ගලික අනුග්‍රහයන් සහ සබඳතා පවත්වාගෙන යන බවයි. හැරි සහ මේගන් යුවළ ඉන්ස්ටාග්‍රෑම් ගිණුමේ පළ කර තිබූ හැරි කුමරුගේ කතාවේ හැරි කුමරු පවසා තිබුණේ තමන් සහ මේගන් විවාහ වීමෙන් පසු අපි සතුටට පත් වුණා, අපේක්ෂා සහගත වුණා. ඒ වගේම අපි මෙහෙට ආවේ යම් සේවයක් කරන්න. ඒ නිසා මේ තීරණය ගැන මට ලොකු කනගාටුවක් තියෙනවා. රාජකීය පවුලේ ජ්‍යෙෂ්ඨ සමාජිකත්වයෙන් ඉවත් වෙන්න මං ගත තීරණය සැහැල්ලු එකක් වුණේ නැහැ. අභියෝගාත්මක වසර ගණනකට පස්සේ මාස ගණනක් සාකච්ඡා කළා මේ ගැන. මං දන්නවා මම හැම අවස්ථාවකම නිවැරදි නැහැ. ඒත් වෙනත් විකල්ප නොතිබුණු නිසා මේක සිදු වුණා. හැරි මේගන් යුවළ පැවසුවේ ඔවුන්ගේ කාලය එක්සත් රාජධානිය සහ කැනඩාව තුළ ගත කිරීමට බෙදා ගන්නා බවයි. ඒ සිදුවීම වෙන විටත් මේගන් ආදිපාදිවරිය සිය පුතු ආචි සමග කැනඩාවට ගොස් අවසන් වෙලා තිබුණා. ඒත් එක්කම පහුගියදා සියලු රජ සම්පත් අතහැරලා රාජකීය රාජකාරිවලින් ඉවත් වෙලා සිය පදවිය නම්බුණාම මහජන අරමුදල් අහිමි කරගත් හැරි කුමරුත් කැනඩාව බලා පිටත්ව ගොස් තිබුණා. ඒ ලෙසට පිටත්ව ගොස් තිබුණේ ඒ වන විටත් ඇමරිකාවට ගිහින් හිටපු ඇමරිකානු ටෙලිනීලි බිරිඳ මේගන් සහ ආචිපුතු සමග එක්වීමටයි. මෙතෙක් සසෙක්සි ආදිපාදවරයා සහ ආදිපාදිනිය ලෙස හැඳින්වුණු හැරි මේගන් යුවළ මේ ලෙස රජපවුලෙන් දුරස් වීම බ්‍රිතාන්‍ය සේවස් ගණනක් පැරණි රාජකීය සංස්ථාව සසල කළ සිද්ධියක් ලෙසටයි සැලකෙන්නේ. පහුගිය දාසිය නික්මීම පිළිබඳ සංවේදී ප්‍රකාශයක් සිදු කර හැරි කුමරු කියා සිටියේ වඩාත් සාමකාමී ජීවිතයක් ගත කිරීමට රජපවුලෙන් මෙහෙවරින් ඉවත් වීම වේදනාකාරී සිද්ධියක් බවයි. බ්‍රිතාන් රජකිරුළට හිමිකම් කියන හයවැන්නා ලෙස හැරි කුමරු පත්ව තිබුණා. එලෙස තිබියදීත් සිය තීරණය පිළිබඳව මහරජින සමග සාකච්ඡා කළ අතර ඉන් පසු දිනක අගමැති බෝරිස් ජොන්සන් හමු වී විනාඩි 20ක පමණ කාලයක් පෞද්ගලිකවම කරුණු පැහැදිලි කර තිබුණාද දැක ගන්නට ලැබුණා.